Shashi Miss, can you hear me? Yeah, now it's okay. Okay, so only the last slide. I was discussing about the last slide. So I'll explain last few slides again next time, right? Since when I think when I share screen, I'm having a connection issue, right? There are only two of these slides are there explained. I think actually not much things to explain also. අන්තිම ස්ලයිඩ් එක ස්ලයිඩ් එක තමයි මම කතා කර කර හිටියේ. ආයෙ අපහැදිලි නම් මම ආයෙ පස්සේ වෙලා කියන්නම් ඒ ගැන. ශෂි මිස් කරනවාද ප්‍රැක්ටිකල් සෙෂන් එක? කරන්න මේ කොහොමද? හරි මිස් මං ගන්න. හරි මෙතන අන්තිම ටේබල් එකේ ඔයගොල්ලන්ට තියෙන්නේ එක එක ඩිවයිසස් කීපය ගැන. අර OSI මොඩල් එකේ මොන ලේයර් එකේද එක එක ඩිවයිසස් වැඩ කරන්නේ කියන එකයි අන්තිමට තියෙන එක මතක තියාගන්න. ෆිසිකල් layer එකේ තියෙන devices මොනවද, data link layer එකේ තියෙන devices මොනවද, network layer එකේ තියෙන devices මොනවද කියලා exam එකකට ගොඩක් වෙලාවට අහනවා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. අපි මේ layers වලදී කොහොමද ඇයි මේ layers වලට මේ devices දාලා තියෙන්නේ කියන එක ඉගෙන ගන්න වෙන්නේ පස්සේ lessons වලදී. හරි. එතකොට OSI model එක OSI model එකේ කොහොමද මේ devices වැඩ කරන්නේ කියන එක අපෝ ඉගෙන ගන්නකොට ඔයගලන්ට පැහැදිලි වෙයි. ශෂි මිස්. ඔව් දිල්ලානි මිස් මං ගන්නද එහෙනම් දැන්? ඔව් ගන්න. Let's start. Can you open practical 2, lab sheet 2? අපි lab sheet 2 එක කරමු. ඒකෙන් start කරමු. I'll explain base question until question number 7. Then you can do it. Let me share. Okay, start part 1. Design the following network using packet tracer software. You can take 2 computers. I'll take desktop PC. ඔයාලා මාත් එක්කම කරන්න. ඊට පස්සේ මම ඔයාලව breakout rooms දාපුවාම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ වෙලාවේ අහන්න පුළුවන්. I used copper crossover cable because they are same devices. Now we can check the connectivity. අපිට connection එක හරියට එනවද කියලා check කරගන්න පුළුවන්. එතකොට මෙතන functional port එකක් නැහැ කියලා එනවා. කලිනුත් ඒ error එක ආවා. ඒක ආවේ ඇයි කියලා හෙව්වද කවුරු හරි? අපි මේකට assign IP address assign කරන්න ඕනේ. නැත්නම් connection එකක් නැහැනේ. connection එකක් නැතුව PDU packets send කරන්න බෑ. දැන් මෙයා අරන් තියෙන්නේ DHCP නැහැ, static IP නැහැ. දැන් ඔයාලා දිල්ලානි මිස් ටියුටෝරියල්ස් කරලා තියෙනවනේ. ඒ නිසා දන්නවා IP කියන්නේ මොනවද,
DHCP static IP addressing කරන්න නැති සමහර විට මම මේකට දැන් අපිට මේක කනෙක්ෂන් එක sorry check කරගන්න IP address assign කරන්න ඕනේ මම මුලින්ම note එකක් දානවා මේකේ මම assign කරන IP address එක 192.168.1.10 192.168.1.11 then assign IP address manually click on subnet then it will automatically fill no need to save ඔයාලට කර්ස් එක ළඟට අරන් ගියපුවමත් පෙන්නනවා ඒකේ ඊතර්නෙට් port එක අප් වෙලා තියෙන්නේ ඒකේ IP එක assign වෙලා තියෙන්නේ එතකොට මේක 10 මේක 11 කියලා මේකේ මේ ටිකට කියන්නේ network portion එක කියලා ඔයාලා ඒ ටික ඉස්සරහදී ඉගෙන ගනි ඒක සමානව දෙන්න දැනට එම දෙන්නේ ඇයි කියලා ඉස්සරහදී තේරුම් ගන්න පුළුවන් නැත්තම් කනෙක්ෂන් එක වෙන්නේ නැහැ මේ දෙන්නම ඉන්න ඕනේ same network එක එතකොට PDU packet එක send කරා මෙතන ඔයාලට පෙන්නනවා successful කියලා status වැටෙනවා connection status එක ඔයාලට ඕන නම් simulation එක run කරලත් බලන්න පුළුවන් මම මේ ටික ස්පීඩ් කරගෙන යනවා මොකද මම මේ ඔක්කොම කරලා තියෙන්නේ කලින් එතකොට ඔයාලට පෙන්නනවා PDU packet send වෙනවා you can see the packet transferring and connection was okay දැන් මේ දෙකේ connection එක okay ඔයාලට connection එක okay ද කියලා බලන්න පුළුවන් packet send කරලා බලන්න පුළුවන් මෙතන status වැටෙනවා successful කියලා නැත්නම් මේ PC එකේ ඉඳන් මේ PC එකට හරි මේ PC එකේ ඉඳන් අනිත් PC එකට හරි pin කරලා බලන්නත් පුළුවන්. ඔයාලා pin command එක ඉගෙන ගත්තනේ. මම pin කරලා පෙන්නන්නම්. දැන් අපි ඉන්නේ 10 එකේ 10 machine එකේ ඉඳන් 11 machine එකට pin කරන්න ඕනේ. කාට හරි තේරෙන්නේ නැත්නම් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කතා කරන්න. command එක මතක තියාගන්න pin command එක. pin command එකයි ඊට පස්සේ IP address එක දෙන්න ඕනේ. අපි pin කරන destination IP address. From source to destination. I sent 4 packets, then received 4 packets. No loss on this situation. I can connection එක success. එතකොට design කරා assign suitable IP address and check connectivity. දැන් මේ දෙකම මම කරලා තියෙන්නේ. ඒක ඔයාලට තේරෙන්නේ නැතිනේ. ඊට පස්සේ තියෙනවා modify above network to connect a switch or hub and check the connectivity. ඒ කියන්නේ මේකට hub එකක් හරි switch එකක් හරි connect කරලා check කරන්න කියනවා connectivity. එතකොට මේ විදිහටම cable use කරන්න බෑ. ඔයාලට මම කියලා දුන්නා same devices crossover. එතකොට දැන් අපි switch එකක් connect කරපුවාම මම එතන ඔයාලට පේනවා ඇති කියලා. පේන්නේ නැත්තම් කියන්න. එතකොට switch කියන්නේ different device එකක්. එතකොට අපි use කරන්න ඕනේ copper straight through cable එක.
එතකොට අපිට මෙහෙම යූස් කරන්න පුළුවන්ද? පෝට් එකක් නැහැ. ඔයාලට මම කලින් කියලා දීලා තියෙනවා මේකේ තියෙන්නේ ඉතර්නෙට් පෝට් එකයි. PC එකේ ලැප්ටොප් එකේ ඉතර්නෙට් පෝට් එකයි අපිට එක්ස්ටර්නල් හයි කරගන්න පුළුවන්, ෆික්ස් කරගන්න පුළුවන්. ඩිෆෝල්ට් එන්නේ එකයි. ඒ නිසා අපිට මේ කේබල් එක ඩිලීට් කරන්න වෙනවා ස්විච් එකට කනෙක්ට් කරනවා නම්. ඊට පස්සේ අපිට ස්විච් එකේ අපිට කැමති පෝට් එක මොකක්ද කියලා සිලෙක්ට් කරලා ඒකට ජොයින් කරන්න පුළුවන්. ඔයාලට මම එදා කියලා දුන්නා අපි මේ automatically choose connection type එක use කරන්න එපා. ඒක දන්නේම නැති කෙනෙක් තමයි ඒ වගේ use කරන්නේ. එතකොට අපි දන්නේ නැහැ මොන පෝට් එකටද assign උනේ කියලා. මම එක් කරලා පෙන්නන්නම් ඔයාලට. එතකොට අපි පෝට් එක දැනගෙන නෙමෙයි කේබල් එක ෆික්ස් කරේ. අපිට මෙතනින් ගිහිල්ලා බලන්න පුළුවන් මොන පෝට් එකටද ෆික්ස් වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පෙන්නනවා Ethernet fast Ethernet 0/1 එක අප් වෙලා තියෙනවා. ඒ වුණාට අපිට කනෙක්ෂන් ගොඩාක් තියෙනකොට අපි මොකේටද ඒ කේබල් එක ෆික්ස් කරේ කියලා දන්නේ නැහැ. ඔයාලට සමහර ඉස්සරහට ඉගෙන ගන්න පුළුවන් වෙයි VLAN කියලා තියෙනවා. එතකොට අපි VLAN කඩන්නේ ports මත. එතකොට ඒ VLAN එකට අයිති වෙන ports අපි දැනගෙන ඉන්න ඕනේ. අපි physically ඒවා දැනගෙන ඉන්න ඕනේ. එතකොට මේක automatically choose කරපුවාම අපිට ඒක decide කරන්න බෑ. ඒ නිසා practice එකට ඔයාලා cable එක select කරලම join කරන්න devices. මේක තෝරගන්නම් 10. දැන් කනෙක්ෂන් එක ඕකේද කියලා බලන්න. in progress කියලා වැටිලා ඊට පස්සේ මම ආයෙ පෙන්නන්න. in progress කියලා වැටිලා ඊට පස්සේ failed කියලා වැටෙනවා. දැන් බලන්න ඇයි කනෙක්ෂන් එක fail වෙන්නේ කියලා. හිතා ගන්න පුළුවන්ද කාට හරි? කට්ටිය කතා කරන්න ප්‍රශ්නයක් නැහැ, වැරදුනාට ප්‍රශ්නයක් නැහැ. ඔයාලා ඉගෙන ගන්න අයනේ. මම තාම කියලා දෙන ගමන්නේ මොන හරි දන්නවනම් ස්විච් එකට කනෙක්ට් කරලා තිබ්බේ නැහැ නේද? ඔව් අන්න හරි. ස්විච් එකට කනෙක්ට් වෙලා තිබ්බේ නෑ. මේ කොළ පාට අයිකන් එක එනකන් ඒකේ කනෙක්ෂන් එක එයා එස්ටැබ්ලිෂ් කරගෙන නැහැ. දැන් බලන්න එන. දැන් හරිනේ. දැන් සක්සස්ෆුල්. අන්න ඒ වගේ ප්‍රැක්ටිකලි වෙන දේවල් ඔයාලා ඉගෙන ගන්න ඕනේ. ඒක ෆිසිකලි කරද්දී ෆිසිකල් කරනවා වගේ තමයි ඔයාලා මේ සිමියුලේෂන් එකේ කරන්නේ. ඒ දේවල් හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. සමහර ඒ වගේ ඩිවයිස් එකකට කනෙක්ට් කරනකොට මේකේ අපි මැනුවල් දීලා තියෙන ස්ටැටික් IP එක එයා චේන්ජ් කරනවා DHCP එකට. එතකොටත් කනෙක්ෂන් එක ෆේල් වෙනවා. ඒ වගේ දේවල් මතක තියාගන්න ඕනේ. real world ඔයාලා configure කරනකොට ඒ වගේ experience එයි. දැන් මෙතන IP address වෙනස් වෙලා නැහැ. ඒ නිසා අපිට ප්‍රශ්නයක් නැහැ. එතකොට connection එක okay. මම ආයෙ පෙන්නන්නම්. connection එක successful. simulation එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. හරිනේ. එයා කියනවා කනෙක්ෂන් එක ඕකේ කියලා. ඊට පස්සේ අපි බලමු ඊළඟ ප්‍රශ්නේ. එතකොට ඔයාලා මේ හබ් එකකුත් කනෙක්ට් කරලා බලන්න. දැන් ඔයාලට දිල්ලානේ මිස් කියලා දුන්නා ස්විච් එකේ හබ් එකේ වෙනස්කම්. ඒ දේවල්
මේකේ නම් බලන්න බැරි වෙයි. ඒ උනාට කොහොමද configure වෙන්නේ කියලා ඔයාලට idea එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ what are the cable type used in about two networks? එතකොට ඔයාලට පොඩ්ඩක් ඉන්න. ඔයාලට මාව ඇහෙනව නේද? ඇහෙනවා මිස්. හරි දෙල්ලන්න. ඊට පස්සේ අපි කරේ third question එක modify above network to connect the switch or hub and check the connectivity. What are the cable types used in about two networks? එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් වුණා අපි cable types දෙකක් use කරා. ඒ දෙක ලියන්න. Modify above network to connect wireless PC or laptop. Check the connectivity. එතකොට අපි මේකේ wireless connection එක check කරන්න කියලා කියනවා. wireless connection එක check කරන්න අපිට switch එකට wireless connection එකක් නැහැ. ඒකේ තියෙන්නේ ports. මේ cables connect කරන්න. එතකොට අපිට wireless device එකක් use කරන්න වෙනවා. එතකොට මෙතන wireless devices තියෙනවා. basically අපිට use කරන්න පුළුවන් access point එකක්. මම access point එකක් use කරන්නම්. ඊට පස්සේ අපි access point එකට connection එක දෙන්න ඕනේ switch එකට. හරි මෙතන අපි switch එකට access point එක connect කරන්න ඕනේ මුලින්ම. එතකොට අපි ඒකට cable එකක් use කරන්න ඕනේ මේක different devices. මේකේ first port එකට මම assign කරන්නම්. ඒකත් connect වෙනකන් ඉන්න. ඔයාලට laptop use කරන්න පුළුවන්. ඔයාලා lap එකක් use කරලා මේකේ connection එක okay ද කියලා බලන්න. මම desktop එකට wireless adapter එකක් වගේ module එකක් connect කරලා access point එකට connect වෙනවද කියලා පෙන්නන්නම්. එතකොට අපි PC එකේ physical part එකට යන්න ඕනේ. අපි මේක physically කරනවා වගේ කරන්න ඕනේ. මුලින්ම machine එක off කරන්න ඕනේ. We have to shut down the PC. මෙතනින් off කරන්න ඔයාලට මම පෙන්නන්නම්. ඔන්නම් zoom in කරලා මේක yellow color වෙනවා machine එක on එකේ තියෙනකොට press කරපුවම
machine එක off. ඔයාලට ඒක ඕන check කරගන්න පුළුවන්. ඔයාලට වෙන configurations වලට යන්න බෑ. Device must be power on කියලා එනවා. ඒවා හදන්න ඕන නම් machine එක on කරන්න ඕන. අපි මෙතන තියෙන modules Shashi miss, ඔව් දිලන් මිස්. hacker trace එකේ screen එක විතරයි පේන්නේ, අර configuration window එක පේන්නේ නැහැ. හරි. දැන් පේනවද දිලන් මිස්? ඔව්. එන ආපහු කරන්න වෙන්නේ. එතකොට අපි PC එකේ settings හදන්න යනවා නම් physical view එක තමයි මේ තියෙන්නේ. ඒක maximize කරලා පෙන්නන්නම් මම ඔයාලට. පොඩි disturb වෙනවා ගණන් ගන්න එපා ඔෆිස් එකේ ඉන්නේ. එතකොට මේක අපි modules මොන හරි connect අපිට මේ external තියෙන modules connect කරන්න පුළුවන් machine එකට. එතකොට machine එකට modules connect කරනවා නම් අපි machine එක off කරලා modules connect කරන්න ඕනේ. එතකොට ඔයාලට indicate කරනවා මෙතනින් yellow color light එක පත් වෙනවා machine එක on නම් off කරන්න. එතකොට off පෙන්නනවා. අපිට මේක off machine එක off කරලා මේ වෙන configuration මොනවත් කරන්න බෑ. එතකොට error එකක් එනවා device must be power on. ඒ නිසා හැබැයි modules connect කරන්න අපිට machine එක power off කරන්න වෙනවා. මම දැන් මේකේ wireless adapter එකක් join කරන්න යන්නේ. මෙතන port තියෙන සීමිත ප්‍රමාණයක්. ඒ නිසා අපිට මේ තියෙන port එකක් අයින් කරලා තමයි එතන දාන්න වෙන්නේ. දැන් මම මේ port එක අයින් කරලා මේ WMP 300N කියන module එක තමයි මෙතන join කරන්නේ. ඒකේ description එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. wireless interface suitable for connection to wireless network. ඔයාලා මේ එක module එක click කරලා බලන්න. එතකොට ඔයාලට මෙතන පෙන්නනවා ඒකේ description එකයි ඒකේ image එකයි. එතකොට ඒක මේකට compatible ද කියලා දැන් මම වෙන මේක තියෙද්දි වෙන module මොකක් හරි එකක් දාන්න ගියොත් ඒක add වෙන්නේ නැහැ. ඒක එන්නේ කොතෙන්ද කියලා පෙන්නනවා ඔයාලට. මෙන්න මේ plus mark එකක් පෙන්නනකොට ඒක add කරන්න පුළුවන්. හැබැයි ඒ port එක ඉඩ නැති නිසා එනවා message එකක් this module is not compatible. හරි. ඒක මේකට compatible නෑ. හරි. ඒ port එකේ වෙන device එකක් use කරන තියෙනවා හරි නම් මේ message එක එනවා. මම ඔයාලට අනිත් machine එක පෙන්නන්නම්. දැන් මම මේකේ port එක අයින් කරපු නිසා මේක දැනට මේ තියෙනවනේ. ඒකට මේක එක තියෙද්දි මේ module එක ඒකට join කරන්න දෙන්නේ නැහැ. ඒ කියන්නේ join කරන්න ඉඩ නැහැ. ඔයාලට පේනවනේ මේ module එක add වෙන්නේ නැහැ. ඒ නිසා මේ තියෙන module එකක් අයින් කරලා මේ module එක add කරන්න. එතකොට දැන් මේකේ cable එක auto අයින් වුණා. ඔයාලට පේනවනේ cable එක නැහැ. දැන් මේක wireless mode එකට හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මේකේ power on කරන්න ඕනේ machine එක. එතකොට ඔයාලට පෙන්නනවා එයා access point එක detect කරගන්නවා. මේ signal wave එකක් පෙන්වන්නේ එයා access point එක detect කරගන්නවා. දැන් බලන්න එයාගේ IP address එක. ඔයාලට පෙන්නනවා නේද wireless 0 එයා වෙනම IP address එකක් හදාගෙන තියෙනවා. අපි assign කරපු එක නෙමෙයි. DHCP IP එකක්
wireless access point එකෙන් අරන් තියෙනවා. හැබැයි wireless access point එකකට අපි IP assign කරේ නෑ. දැන් මේකේ අපි physical දීලා බලමු connect වෙයිද කියලා අපව තිබ්බ address එකම. connection එක in progress. එක ඩිටෙක්ට් කරගන්න ටිකක් වෙලාව ගන්නවා. අපි access point එකේ මොනවත් configuration කරේ නෑ. අපි බලමු මේක simple access point එකක් ගන්න ගත්තේ connect වෙයිද කියලා බලමු. ඔයාලට රීසෙට් කරන්න පුළුවන් සිමියුලේෂන් එක ආපහු මුලින් ඉඳන් බලන්න ඕන නම් මෙතන රීසෙට් සිමියුලේෂන් තියෙනවා. ඊට පස්සේ මේකේ ස්පීඩ් එක ස්ලෝ කරලා බලන්න පුළුවන්. ස්පීඩ් එක වැඩි කරලා බලන්න පුළුවන්. නැත්නම් අපිට ping command එක use කරලා බලන්න පුළුවන් 10 ඉඳන් 11 වලට. එයා ඒක ඩිටෙක්ට් කරගන්න ටිකක් වෙලාව ගන්නවා. ඔයාලා චෙක් කරලා බලන්න. දැන් මෙතන ඔයාලට පෙන්නනවා ස්ටේටස් එක සක්සස් කියලා. අපි දැනට මේකේ මොනවත් configuration කරේ නැහැ. අපි basically කරේ wireless access point එක switch එකට join කරලා මේ network එකේ data transfer කරපු එක. එතකොට දැන් ඒ connection එක success. ප්‍රශ්නයක් නැහැ. එතකොට what are the additional device you need to establish above network? එතකොට අපි wireless access point එකක් use කරා. ඊට පස්සේ briefly explain your steps followed in above network design. එතකොට ඔයාලා මේ වෙනකන් කරපු ටික මෙතන point wise ලියන්න. paragraph ලියන්න එපා. ඔයාලා exam එකේදී මතක තියාගන්න point form එකෙන් ලියන්න. use point form to explain your answer. Then all can that means
the answer will be very clear. හරි දැන් ඔයාලා මෙතෙන්ට එනකම් මේ ටික කරලා බලන්න. මම breakout room කඩන්නම්. දිල්ලානි මිස් අපිට time තියේද? දිල්ලානි මිස් ඉන්නවද? ඇති වෙයි නේ ඉක්මනට කරත්. ඔව් දැන් මිස් කරන්න කරගෙන ගිහලා ඉවර කරත් හරි නේද? පස්සේ ඒගොල්ලෝ කරලා බලයි. හා මෙතෙන්ට එනකම් මං 7 වෙනකම් කරලා ඊට පස්සේ ඒක බලලා ඊට ටික කියලා දෙන්න බැලුවේ. මේගොල්ලන්ට මේ අර මොකද්ද ඒගොල්ලන්ට කරන්න කියලානේ තිබුණේ. ඒක නිසා මම හිතුවේ සමහරට කරලා තියෙන අයත් ඉන්න පුළුවන් නේ ටියුටෝරියල් එක. ප්‍රැක්ටිකලි. 3 දෙනයි ටර්නින් දීලා තියෙන්නේ. ඔය අර ආන්සර්ස් ටිකනේ ප්‍රැක්ටිකලි කරාද කියලා හැබැයි චෙක් කරන්න අමාරුයි. ඔව් නේ. කියනවාද කවුරු හරි ඊට ටිකත් කරාද මෙතෙන් එනකන්ද කරේ කොහොමද කියලා? මෙතන 7ට විතරයි රියල් තියෙන්නේ එක්කෙනෙක්. ඒකේ මේ වයර්ලස් පාර්ට් එක ඇඩ් කරලත් නැහැ. ගයනි. මිස් කරගෙන ගිහිල්ලා ඊට පස්සේ ඒගොල්ලන්ට කරලා දාන්න කියන්නේ. ඒ මොන්දයිද නැත්තම් මොකද්ද කියන්නේ බලමු. ඒක මම හිතන්නේ අර මේ පය වගේනේ තියෙන්නේ දවස් දෙකේම. එතකොට එහෙම හිතන්නේ අර නේ. මිස් කරලා ඉවර වෙලා ඒගොල්ලන්ට වෙලාවක් දෙන්න නැති වෙයි නේද වෙලාව. හරි. අපි මෙහෙම කරමු එක දවසක මිස් කරලා ඊට පස්සේ ඒගොල්ලන්ට ෆ්‍රී වෙල විදිහට කරගන්න කියලා ගෙදෙද්දි ඊට පස්සේ අනිත් දවසේ චෙක් කරමුනේ. එතකොට ආයෙ තියෙන කවද්ද ඉලානි මිස්? අපි මේ ෆ්‍රී වෙයි දැන් Monday next Monday තියෙනවා. next Monday. වෙලාව හැබැයි දාන්න පුළුවන්. දැන් ඊයේ මට ගන්න උනේ නැහැනේ. ඔව්. පැය දෙකක් ඇලොකේට් කරගන්න පුළුවන් වෙන වෙලාවක. ඒ වෙනුවට. එහෙමනම් කරන්න පුළුවන් ගැටලුවක් නෑ. ඒක මිස්ලා ෆ්‍රී වෙන වෙලාවක් පොඩ්ඩක් බලලා මට කිව්වොත් මේගොල්ලෝ ෆ්‍රී නම් arrange කරගමුනේ. එහෙම ලේසියි නේ. එහෙම කරමු. කියන්නේ දැන් කොහමදත් ඉංග්‍රීසි එක තියෙනවා 10:30. ඊට පස්සේ අද හවස කීයටද ඉවරන්නේ කියලා නම් මට මතක නැහැ ටයිම් ටේබල් එකේ. කොහමතර කවර් අප් යන්න වෙනවනේ අපිට එක්සෑම් ඩියුටි දවස්වල එක. ඔව් ඒක තමයි දැන් මේවා තාම මුල ප්‍රැක්ටිකල්නේ. එතකොට මේ කරන්න ටයිම් එකක් මදි වෙයි සමහර විට නේද එතකොට. ඔව් ප්‍රැක්ටිකල්ස් ටික එහෙමත් මම මිස් ෆ්‍රී වෙලා කියන්නේ ඒ වෙලාව මම චෙක් කරලා arrange කරලා දෙන්න. හරි. කරගෙන යන විදිහට කරන්නකො එහෙම ගැටලුවක් නැහැ නේද? අපිට වෙනම අවස් ගන්න පුළුවන් නේද? හරි මිස්යි.
හරි කන්ටිනියු කරන්න කලින් දැන් ඔයාලට කිව්වනේ මම මාත් එක්ක කරන්න කියලා මට ස්ක්‍රීන් ෂෙයා කරලා කවුරු හරි පෙන්වන්න ඔයාලා කරපු ටික මොනවද ආපු ප්‍රශ්න වගේ එහෙම හොඳයි නේද දිල්ලානි මිස් ඔව් එහෙම කමක් නැහැ. නැත්තම් මම අන්තිමට කියපු ටික පැහැදිලි නැත්තම් මම ඒ ටික ආපහු කියන්නද? මම අන්තිමට කරපු ටික අහුන්නේ නැහැ කියලා කිව්වා නේද? හබ්ස් ස්ලයිඩ්ස් තියරි ටික නේ ඔව් පොඩ්ඩක් තියෙන්නේ මම ඉක්මනට ඔන්න ඒ ටික කියන්නද එහෙනම්? ඒක මිස්ටායි වෙනම වෙලාවක ගන්න පුළුවන් නේද? ප්‍රැක්ටිකල් එකම. ඔව් ඒක පැය දෙකක් විතර මේගොල්ලන්ට එක බ්‍රේක් අවුට් දිගට රූම්ස් දාන්න වෙලාවක් නැහැනේ. ඔව් ඔව් හින්ද මම අර ඇහුන්නේ කියපු හරි වගේ ඉඳන් ටික ආපහු පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න. හා හරි මිස් එන්න එම් කරන්න. හරි. විනාඩියක් දෙන්න මම ප්‍රසන්ටේෂන් එක ඔෆ් කරගන්න. ඔයාලා රික්වෙස්ට් කරන්න කොහොමද වෙන්න ඕනේ කියලා මොනවද ප්‍රශ්න කියලා කතා කරන්න කට්ටිය දැන් ලැබ් එකේදී වගේ අපිට මොනිටර් කරන්න අමාරුයි. අමාරුයිනේ එතකොට කෙරිච්ච තැන් නොකිරිච්ච තැන් ඔයගලන්ට තේරුන්නේ ඒවා බලන්න ඇත්තටම අමාරුයි ඔන්ලයින් කරනකොට. ඔයගලන්ට දිගටම සෙමිස්ටර් එක ඔන්ලයින් නිසා මම හිතන්නේ ප්‍රශ්න ගොඩක් නැති. ප්‍රැක්ටිකල් අපිට ඔන් ග්‍රවුන්ඩ් ගන්න වෙලාවක් තියෙන විදිහටනේ ගන්න වෙන්නේ. ඒ මොනකත් අපි කරගෙන යන්න එපා. ඒ නිසා ප්‍රශ්න තියෙනවා අහලා විසඳ ගන්න නැත්නම් ටිකක් හරිදරයි. හරි. අහන්න නැතුව ඉන්න එපා. මොකද අපිට තේරෙන්නේ නැහැ ඇත්තටම ඔයගලා මෙන්නකට ඔයගොල්ලෝ ප්‍රශ්නයක් අහන්නේ නැති වුණාම ධ්‍යාන එකට එක්කනයි දෙන්න උත්තර දෙන්නේ ගොඩක් වෙලාවට අර අහගෙනම ඉන්න කෙනෙක් අහගෙන ඉන්නවද නැද්ද කියලාත් මන්ට කරන්න අමාරුයි. එහෙමනම් ඔයගලන්ට තේරුණ නොතේරුණ තැන ඔයාලටම තමයි අන්තිමට විසඳ ගන්න වෙන්නේ. ඒක නිසා පොඩ්ඩක් ගැන කියන්න. හරි. So here I'll explain these things. I think this first set of things was okay. So I'll start from this place because these things are the ones I think that was not so clear to you, right? Okay. So I'll show you this one, which I couldn't do this, right? So here, look at this table, and here you have different layers, right? So when it comes to OSI model, we are going to learn about the OSI model later. So don't worry if you do not know about the OSI layer and what each layer contains, right? So here you are going to know about 3 different layers: physical layer, data link layer, and network layer, right? And the devices that we use in each layer, right? So here you have less intelligent devices, right? And when it goes up in the ladder, you find intelligent devices, right? Usually hubs and repeaters, we don't talk about these ones as intelligent devices. These are not intelligent devices, okay? So when it goes up in the ladder, we have intelligent devices. Not intelligent means it doesn't understand anything, right? So when it comes to a hub, you know that hubs broadcast whatever the message it receives, right? Therefore, it is not an intelligent device. So that's what I was talking about here. So I'll move into that particular slide and discuss about that. Here you have a hub, right? This is an example hub, and here you see number of ports are there. Okay, so computers can be connected into
these ports. For an example, assume that you have 5 computers, each connected to each of these devices. Okay, so what the hub can understand is, hub can understand that these ports are connected into a computer, right? Other than that, it cannot understand anything else. That's why we say it is not an intelligent device, right? And you know, another thing, when I was discussing about this slide, I told you about MAC address, and I told you about IP address. You know what's the difference between an IP and MAC addresses, right? So this is something logical, and this is the physical address, right? So physical address means that this is attached to the hardware. So whenever you think of a network interface card, right? Each and every network interface card is attached with the MAC address. I think you all checked MAC address of your machines, right? And also you check the IP address. And IP address can be changed time to time, right? Sometimes you may assign dynamically generate IP addresses, and sometimes you may generate static IP addresses, right? So usually static IP addresses you assign, and dynamic addresses it will generate it. Okay, but when it comes to hub, none of these things could be recognized by a hub, right? Hub එකක් ගත්තම MAC addresses වත් IP addresses වත් ගැන අවබෝධයක් hub එකකට නැහැ. ඒකයි අපි යාට කියන්නේ ආ intelligent device එකක් නෙවෙයි කියලා. එතකොට MAC address එකෙන් අඳුර ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ network interface card එක. network interface card එක හරහා තමයි අපි network එකකට connect වෙන්නේ. ඒතර MAC address එක මොකක්ද කියලා හොයාගන්න බෑ කියන්නේ මොන computer එකටද connect වෙලා ඉන්නේ කියලා hub එකකට හොයාගන්න බෑ. හැබැයි යා දන්නවා තමන්ගේ port එකට කවුරු හරි කෙනෙක් connect වෙලා ඉන්නවා කියලා. ඒතර මෙතන ඔයගොල්ලන්ට පේන්නත් තියෙනවා network to see them as a single unit කියලා. ඒතර network එක ගැන බැලුවම hub එකට තේරෙන්නේ තමන්ට connect වෙලා ඉන්න network එක තනි unit එකක් විදිහට. මෙතන ඔන්න ඔයගොල්ලන්ට දෙන්නම් roughly. දැන් මේ පැත්තෙන් සිග්නල් එනවා කියලා. ඊට පස්සේ කනෙක්ට් වෙලා තියෙනවා ඩිවයිසස් කීපයක්. මෙතනින් එන සිග්නල් එක යා කරන්නේ මේ ඔක්කොටම ඩිස්ට්‍රිබියුට් කරලා දාන එක. ඒතර මේ ටික ඔක්කොම එකට එකතු වෙලා තියෙන සර්කිට් එකක් විදිහට තමයි යාට පේන්නේ. මෙහෙන් එන ටික මේ ඔක්කොටම යවනවා. මේ පැත්තෙන් එන data ටික මේ පැත්තේ තියෙන ඔක්කොටම යවනවා. වෙන වෙනම අඳුර ගැනීමේ හැකියාවක් නැහැ. Right? So hub doesn't care about MAC addresses or IP addresses. Therefore, it is not an intelligent device. It will broadcast whatever the message it receives, right? So here, the second one is switch. And here, you have a repeater also. We discussed about the repeater as well. Repeater will repeat the signal, right? Based on the length of the cable, I told you that your signal may become weaker. හරි මම මෙතනදී ඔයගලන්ට කිව්වා නැවත වතාවක් තමයි මේ කියන්නේ රිපීට් එක ගත්තාම ඊට කලින් නේද තිබුණේ මෙතන රිපීට් එක ගත්තාම රිපීට් එකකින් කරන්නේ වීක් වෙච්ච සිග්නල් එක ආපහු රිපීට් කරන එක. මෙතන ස්ට්‍රෝංග් සිග්නල් එකක් විදිහට රිපීට් කරනකොට දැන් මේ පැත්තේ කවුරුද සෙන්ඩර් ඉන්නේ මේ සයිඩ් එකේනේ. ඒතර රිසීවර් ඉන්නේ මේ සයිඩ් එකේ. Sender may be somewhere here and receiver may be somewhere here. Without a repeater, if we have a long cable, this signal will become weaker and weaker, and here something like this will arrive the destination or the receiver, right? So therefore, by looking at this signal, it will not be able to understand the message properly. එතකොට දැන් මෙහෙම දිග කේබල් එකක් තිබ්බම source එකෙන් එහෙම නැත්නම් send එකෙන් යවන signal එක weak වෙලා දුර්වලලා අන්තිමට මෙතනට යනකොට මේ විදිහට ගොඩක් weak වෙච්ච signal එකක් හම්බ වුණොත් මොකද්ද මේ පණිවිඩය කියලා හඳුරු හරියට
මේ receiver අඳුර ගන්න බැරි වෙනවා. මේක destination එකේම නැත්නම් receiver send එක. හරි. ඉතින් එතනදී අඳුර ගන්න බැරි වෙනවා. ඒකයි අපි repeat එකක් කරා මෙන්න මේ හරියකදී. මම හරියකදී ආපහු ඒ signal එක regenerate කරනකොට ඉතින් මෙතන ටිකක් distance එක තිබ්බත් ආයෙ චුට්ටක් ආපහු signal එක අඩු වුණා. තේරුම් ගැනීමට පහසු මට්ටමක signal එකක් තමයි destination එකේදී හම්බ වෙන්නේ. හරි. ඉතින් මේකෙදිත් අර මුකුත් එහෙම අර ෆිල්ටර් කිරීමක් ගැන මොනවත් කතා කරන්නේ නැහැ. ඒකයි අන්තිමට ටේබල් එකේ ඒකත් තියෙන්නේ මේ විදිහට මේ ෆිසිකල් ලේයර් එකේ. ඊට පස්සේ තියෙන device එක තමයි මෙතන switches, bridges, network interface cards ගැන අපි කලින් කතා කරා. bridges ගැන කතා කරා. bridges network දෙකක් එකට එකතු කරනකොට bridge එකක් කරා එකතු කරනවා කියන්නේ ඊළඟට switch එක තමයි විශේෂයෙන් hubs එක comparatively කතා කරන්නේ. Right? So we discuss about hubs and in compared to hub we are going to discuss about switches. Okay, so here switches it is somewhat intelligent because here whatever the device connected to the switch could be clearly identified by itself, because here it will maintain the MAC addresses, right? MAC is the physical address, you already know that, right? So whatever the computer connected to each and every port could be easily identified with help of each and every MAC address, because MAC address is unique to the network interface card, right? So if the switch can identify the MAC address, that means switch can identify what is that machine. The machine එක මොකක්ද කියලා අඳුර ගන්න අපි MAC address එක පාවිච්චි කරනවා. ඒතර MAC address එක ඔයගලගේ network interface card එකත් එක්ක attach වෙලා තියෙන. ඒතර switch එකේදී එක එක MAC addresses පැහැදිලිව අඳුර ගන්න පුළුවන්. ඒක නිසා තමයි switch එකට පුළුවන් අපි එවන signal එක අවශ්‍ය කෙනා තෝරලා යවන්න. හරි. ඒතර මෙතන ඔයගලන්ට details තියෙනවා. ලොකු වෙලාවක් ගන්න බැරි නිසා මම ඔක්කොම විස්තර කරන්නේ නැහැ. හතර hub වගේ හම්බ වෙන හැම signals ටික broadcast කරලා දාන්නේ නැහැ. අවශ්‍ය වෙලාවට අවශ්‍ය කෙනාට විතරයි අවශ්‍ය විදිහට යවන්නේ. ඔයගලන්ට මතක ඇති මැද හරියට ඊට පස්සේ කිව්වා අපි මේ collation domains ගැන. ඒතර packet තෝරලා යවන නිසා data packet collide වෙන්න නැතුව අවශ්‍ය කෙනාට යවන්න පුළුවන්. ඒතර collisions හරි අඩුයි. broadcast network එක කියන්නේ අපි කලින් කතා කරපු hub network එකේදී හැම තැනටම packets ටික කියන්නේ යවෙන නිසා data signals යවෙන නිසා collisions වැඩි. collisions ගැනත් ඔයගොල්ලෝ පස්සේ ඉගෙන ගන්නේවි. packet trace එක හරහා ඔයගලන්ට message pass වෙන විදිය බලනකොට ඔයගලන්ට පස්සේ ඉගෙන තේරුමක් එයි. දැනට ලකුවට තේරෙන්නේ නැත්නම් වැඩි කලබල වෙන්න එපා. හරි. ඒක තමයි switches. ඊට පස්සේ switches වර්ග දෙකක් ගැන කතා කරා. සම්පූර්ණ packet එක එනකන් ඉඳලා යවන switches සහ packet එක එනකන් ඉඳලා යවන්නේ නැතුව කෙලින්ම එන විදිහට data යවන switches විදිහට. The cut through one will send or forward the packet whenever it at the same time it arrives, but the second one, store and forward, as the name, right? It waits until the packet fully arrives, and thereafter it will forward it, right? And the router, here we talk about IP addresses, and when it comes to this layers, see here it is there in the network layer, and here this is the layer that we consider about IP addresses. මෙතනදී අපි කතා කරාගලා මතකයි MAC addresses ගැන. And here when it comes to network layer we talk about IP addresses, right? So usually with help of a router, as the name, router means it can route the packets to the destinations, right? So usually if you have a network here and you will have a router here and another network may be outside somewhere here, right? මම අඳින පින්තූර නම් ක්ලියර් නෑ නේද? කියන්නේ මම අඳිනවට වඩා ඇඳෙනවා. Okay.
So if it is a router here, and assume you have one network here and another network here, right? So this can connect two different networks like this, and it can route packets, and it can, this may be the outside network, this may be, this A may be your internal network. Assume B is the outside network, right? Assume that you receive internet through this outside network into your network. In that case, it can clearly identify which packet should come to your network. දැන් route එකකින් පුළුවන් internet එකට ඔයගොල්ලෝ connect වෙන්නේ route එකක් හරහානේ. ගොඩක් වෙලාවට දැන් ඔයාලා routers පාවිච්චි කරනවා ඇති ගෙවල් වල. ඒතර ඔයගලන්ට අදහසක් තියෙනවා internet එන්නේ route එක හරහා කියන කාරණාව ගැන. හරි. එතකොට දැන් අපේ network එකට ලැබිය යුතු data තියෙනවා. අපේ network එකට අවශ්‍ය නැති data තියෙනවා. IP addresses ගැන ඔයගලන්ට මතක ඇති. අපි කලින් අර number of Google trace route එහෙම commands පාවිච්චි කරා ඔයගලන්ට මතක ඇති. trace route කරන්න IP addresses වලට කොහොමද එක එක hops number of hops ගන්න එහෙම කියලා අපි බලුවා. ඔයගලන්ගේ practical එකේ තියෙනවා. අපහු ඒක චුට්ටක් බලන්න. එක තැනකින් ඉඳන් තව තැනකට data යවනකොට කොහොමද යන්නේ, මොන IP addresses pass කරගෙන යනවාද, අන්න ඒ වගේ අපි පොඩ්ඩක් practical එකේදීත් කරුණා. ඒක පොඩ්ඩක් අපහු බලන්න. එතකොට මේ විදිහට මොන තැන්වලට data යන්න ඕනි කියලා හරියට ෆිල්ටර් කරන්න පුළුවන් router එකකට. හරි. ඒතර router එක මේ IP addresses හරහා අවශ්‍ය විදිහට ෆිල්ටර් කරලා අපේ network එකට අවශ්‍ය data ටික විතරක් එවලා අනවශ්‍ය data ටික අපිට එවන්න නැතුව ඉන්නවා router එක හරහා. හරි. ඒතර router එක ගත්තම ගොඩක් intelligent device එකක්. IP ගැන අපි කතා කරන්නේ router level එකට එනකොට. හරි. ඒතර මේ ගැන ඔයගොල්ලන් practicals කරනකොට වැඩිදුර කතා කරේවි. ඊපස්සේ gateway එක ගැන තමයි. gateway එක සාමාන්‍යයෙන් අර අපි protocols ගැන කතා කරනවා. ඒවත් ඔයගොල්ලන්ට පස්සේ තමයි ඉගෙන ගන්න වෙන්නේ ඇත්තටම. මේ අර OSI layers, protocols එහෙම දෙයක් ගැන පස්සේ අපු ඉගෙන ගන්න වෙනවා. gateways ගැනත් එහෙමයි. gateway එකක් කොහොමද වැඩ කරන්නේ, අපේ internal network එකක් පිට network එකක් එක්ක වෙන වෙන්නේ කොහොමද, ඒ ඔක්කොම දේවල් ගැන ඉගෙන ගන්න හම්බ වෙනවා. නිසා දැනට මතක තියාගන්න සාමාන්‍යයෙන් මේ කියන devices හරහා අපිට network අතර communicate කරන්න පුළුවන් කියන එක විශේෂයෙන් මෙන්න මේ table එකේ තියෙන්නේ මෙන්න මේ කාරණා ටික physical layer එකේදී ඔයගලන්ට පාවිච්චි වෙන devices මොනවද, ඊට පස්සේ switches, bridges අය අපි පාවිච්චි කරන්නේ, routers අය අපි පාවිච්චි කරන්නේ කියන එක. එතකොට සමහර දේවල් ඔයගලන්ට තියෙනවා මේ OSI layer එක, ඊට පස්සේ collation, packet collation ගැන පස්සේ තමයි අත්‍තරම ඉගෙන ගන්න තියෙන්නේ. devices ටික විතරනේ මේ slides වල තියෙන්නේ. ඒතර devices ගැන විතරක් විශේෂයෙන් අවධානය යොමු කරන්න. අනිත් කාරණා වැඩි තේරෙන්නේ නැත්නම් ඊළඟ කොටස් වලදී ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන් වේවි. හරි. ඒ ටික තමයි කියන්න ඕනේ. මම හිතන්නේ අන්තිම slide එක එනකොට තමයි disconnect උනේ. අන්තිම slide එකේ තියෙන්නේ මෙන්න මේ අපි කතා කර හිටිය devices කොහොමද මේ layers වලට ගිහිල්ලා තියෙන්නේ කියලා. ඒත් hub එක මෙතන physical layer එකේ තියෙන්නේ intelligent නැති හින්දා පහළම මට්ටමේ ඊට වඩා උඩ මට්ටමේ data link එකේදී MAC addresses පාවිච්චි කරන්න පුළුවන් හින්දා තමයි switch එක එතනදී ගිහිල්ලා තියෙන්නේ. NIC කොහොමද MAC address attach වෙලා තියෙන්නේ NIC එකට කියලා ඔබ දන්නවා. ඊට පස්සේ routers සහ layer 3 switches කියලා තියෙනවා. ඒකත් layer 3 කියන switch වර්ගයට පුළුවන් routing capabilities තියෙනවා. හරි. එතන මෙතන ඔයගලන්ට පේනවා data link layer එකේ switches තියෙනවා, network layer එකේ switches තියෙනවා. එතන මේක මෙතන තැන් දෙක තිබ්බට ඔයගොල්ලෝ හිතන්න එපා layer 3 කියන්නේ එක device එකක්, switch කියන්නේ එක device එකක් කියලා. එහෙම නෙවෙයි. හරි. layer 3 switches කියන එක මේ තියෙන්නේ. හරි. තනි එකක්. This is one thing. layer 3 switches. Okay. මේක එක දෙයක්. එක මෙහෙම තියෙන විදිහට සමහරට ඔයගලන්ට පැටලෙන්න පුළුවන්. This is one particular thing, layer 3 switches. So these two are different types of switches. Right? So here in this switch, that means the switches in data link layer does not have routing capabilities.
And the switches in this third layer or the layer 3 are called as layer 3 switches. Those switches have these routing capabilities, and those are much intelligent than the switches you find at data link layer. Sorry, data link layer එකේ තියෙන switches වලට වඩා intelligent layer 3 switches කියලා ගත්තම routing capabilities තියෙන හින්දා. එතකොට ඔපරේට් වෙන විදිය ගැන පොඩ්ඩක් මතක තියාගන්න. ෆිසිකල් මට්ටමේදී අපි මොනවත් ගැන කතා කරන්නේ නැහැ. MAC addresses, IP addresses ඒ මොනවත් ගැන කතා කරන්නේ නැහැ. එන සිග්නල් එක අනික් අතට යවන එකයි කරන්නේ. ඒකයි hubs උයි repeaters උයි තියෙන්නේ. hub එක කියන්නේ multi port repeat එකක් කියලා ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. ඒ කියන්නේ වෙන සිග්නල් එක ports ගොඩකට repeat කරනවා. හරි. ඒතර hubs repeaters මෙතනට අයිති වෙන්නේ මේ දෙන්නට කිසි තේරුමක් නැහැ. තමන්ට සම්බන්ධ වෙලා ඉන්න devices ගැන වැඩි දෙයක් නැහැ. තමන්ට හරි device එකක් join වෙලා ඉන්නා කියලා විතරයි hub සහ repeaters කියන දෙන්න දන්නේ. ඊළඟට data link එකේදී switches, bridges, NIC ඒවා හරහා අපිට device එක recognize කරගන්න පුළුවන්. ඒක හින්දා අපිට පහසුවෙන් අවශ්‍ය data අවශ්‍ය තැනකට යවන්න පුළුවන්. ඊට පස්සේ network එකේ routers, layer 3 switches තියෙනකොට අපි පිට network හරහා සම්බන්ධ වෙලා පිට තියෙන IP addresses වලට data යවනවා. පිට IP addresses වල ඉඳලා අපේ internal network එකේ IP addresses වලට data එනවා. ඒකට IP addresses handle වෙනවා මේ කියන තුන්වෙනි layer එකේදී. ඔය ටික තමයි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මේ කියන devices ගැන විස්තර තමයි මෙතනින් උඩ slides වල තියෙන්නේ. Right? So all the details about the devices you have here are up there in the slides. And remember about these MAC addresses and IP addresses also. Okay, so that's what I wanted to discuss today. I think Shashimix explained you how to create the network. So those who couldn't complete that practical, please complete that practical, and we'll arrange another session for completing all the rest of the practicals that we couldn't cover because of the examinations. Okay. Sashimi සාමනාත් කියන්න තියෙනවද නේද? නෑ මිස් කිව්වා වගේ කම්ප්ලීට් කරන්න අර කරපු ටික සෙකන්ඩ් පාර්ට් එක අමාරුයි. අර ටික කරන්න නැතුව කරගන්න බෑ, කන්ටිනියු කරන්න බෑ. ඒ නිසා ඒ ටික කරන්න මන්ඩේ නම් අපි සෙකන්ඩ් පාර්ට් එක පටන් ගමු නේ. Shashimi මේ සතිය වෙලාවක් තිබ්බොත් අපි arrange කරලා කරමු. නැත්තම් හරි. හරි මිස් හරි. Now ඔයගොල්ලන් යන්න English session එකට. Thank you all for joining. Okay, thank you.